බලමු මේක කොහොමද බ්‍රේක් කරගන්නේ කියලා. මෙතන තියෙන option simulate tool සමහරකට මේක ෂුවර් නැහැ එකපාරට මේක error එකක් එන්නත් පුළුවන්. ඔයාලා ටයිම්ලයින් එක කොහොමද මෙතනින් වැඩි කරගන්න බිඳුවේ ඉඳලා 300 විතර දාලා තියාගන්න කොහොමද 400 කියලා දැම්මත් කමන්නේ. මොකද සිමුලේට් වෙලා ඉවරනකොට ටයිම්ලයින් එක මදි වෙලා තියෙයි. break all කියන එක ඔපන්. මේක යන්න ටිකක් වෙලා යනවා. මේක නිසා මේක අනිවාර්යෙන් යන්න ඕනේ නැත්නම් ඔයාලට මේක ඇනිමේෂන් එක අවුට් කරගන්න බෑ. සියයට එකක් තියෙන්නේ. මම මෙතනින් වීඩියෝ එක පෝස්ට් කරනවා. මේක 100ට 80ක් 90ක් වුණාම මම මේක ඉවර වුණාම මම ආයි වීඩියෝ එක ඔන් කරන්න. හොඳයි එහෙමනම් ඉතින් මගේ දැන් බ්‍රේක් වෙලා ඉවරයි ඇනිමේෂන් එක ටිකක් වෙලා ගියා මේක ඉවරෙන්න. දැන් ඔයාලට පේනවා ඉතින් දැන් මේක ප්ලේ කරොත් මේ විදිහට ඇනිමේෂන් එක වැඩ කරනවා. එතකොට මෙහෙම අපි ක්ලික් කරොත් ඔයාලට වෙනද දැන් මේ ටයිම්ලයින් එකේ මේ විදිහට කීස් ඇඩ් වෙලා තියෙනවා. ඒ කියන්නේ බේක් කරපුවාම විතරයි මේ විදිහට ඇඩ් වෙන්නේ. මගේ අර ග්‍රිඩ් එකේ වැඩිලා දෙන හින්දා මේ විදිහට ඔයාලට පේනවා ඇති. හැම වෙලෙම ග්‍රිඩ් එකේ වදින හින්දා මේ විදිහට ඇකිලිලා තියෙනවා. ඔයාලා කරනකොට පොඩ්ඩක් උස්සලා කරන්න නැත්නම් මේක අර කැතර වගේ වෙයි. රෙල් ටික නැමිලා වගේ හින්දා. දැන් අපේ ඇනිමේෂන් එක හරි. දැන් මේකේ කූඩුවත් පොඩ්ඩක් අපිට හෙල්ලෙන්න හදාගන්න පුළුවන්. මුලින්ම කරන්න ඕනේ අපේ මේ වෙසක් කූඩුව මේ විදිහට සිලෙක්ෂන් එකක් දාලා අල්ලගන්න ඔක්කොම ටික. ඊට පස්සේ මෙතන තියෙනවා group කියලා. group කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක රැලි ටික මේකට ලින්ක් කරගන්න පුළුවන්. මෙහෙම සිලෙක්ට් කරලා මෙතන තියෙන link කියලා select and link කියන එක අරගෙන මේකේ ඉඳන් මේකට ලින්ක් කරනවා. මේකත් මේකේ ඉඳන් මේකට ලින්ක් කරනවා. මේකත් මෙහෙම ලින්ක් කරනවා. මේකත් ලින්ක් කරනවා. ඊට පස්සේ පොඩි රැලි ටිකට ලින්ක් කරනවා. මේ විදිහට මෙහෙම ක්ලික් කරගෙන ඇදගෙන යන්න මවුස් එක ක්ලික් කරගෙන ඇදගෙන ගිහලා මේක අතාරින්න. එතකොට ලින්ක් වෙනවා. දැන් මේක පහළට ඇද්දොත් ඒක පහළට එනවා. අපි කූඩුවෙන් අල්ලගෙන මෙහෙම කරොත් මේ ඔක්කොම අපිත් එක්ක එනවා. මොකද ඒක අර රැලි ටික මේ මේන් එකට ලින්ක් කරලා දෙන හින්දා. එතකොට අපිට පුළුවන් මේ කූඩුවේ දැන් අපිට ඔයාලට වෙනද මේ පිවට් පොයින්ට් එක මැද තියෙන්නේ. මට පුළුවන් ඒක මේ හරියට උස්ස ගන්න. ඊට කලින් අපි කූඩුව එල්ලන්න මොකක් හරි දාගමු එකක්. මම යනවා ෆ්‍රන්ට් වීව් එකට. මට පුළුවන් මෙතන ලයින් තියෙන මෙතන ෂේප්ස් වල ලයින් එක මේ විදිහට අඳ ගන්න පුළුවන්. ඔය විදිහට එකක්. මෙතනින් එහාට අපිට වැඩක් නැති හින්දා රයිට් ක්ලික් කරලා මේක අයින් කරගන්න. ඊට පස්සේ මම මේකට පොඩි thickness එකක් දෙනවා ලයින් එකට. මෙතන modify list එකට ගියාට පස්සේ modify වලට ගියාට පස්සේ මෙතන තියෙනවා rendering කියලා. ඒක ඇතුලේ තියෙනවා මෙන්න මේ enable කරගන්න මේ tick එක. දැන් ලොකු වැඩි. thickness එක අඩු කරගන්න. right click කරලා convert to editable එක කරනවා. ඒකට මම කළු පාට වගේ දෙනවා. එතකොට මේකත් එක්කම අපි ආයෙත් control එකත් එක්ක මේ දෙකම group කරගන්න. මේකයි control press කරලා මේකයි දෙකම group කරගන්න.
ඊට පස්සේ මම pivot point එක ගෙනියනවා මෙතන. කියන්නේ මේක මෙතන ගෙනියනවා මොකද මට animate කරගන්න උනොත් ඒක වැදගත් වෙනවා. animate කරන්න මෙතන ඉඳන් මේව වුණොත් මේ විදිහට තමයි මැදින් තමයි හෙල්ලෙන්නේ. angle එක අයින් කරගන්න මේ විදිහට. ඒකෙන්ද pivot point එක මෙතන ගෙනියනවා. ඒකට ගෙනියන්න පුළුවන් මෙතන තියෙනවා hierarchy effect pivot point. ඊට පස්සේ අපිට පුළුවන් pivot point එක ඕන තැනකට ගෙනියන්න. ගන්න උඩට මේ විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේ pivot point එකෙන් අල්ලන්න මේ විදිහට. ඔය විදිහට. එතකොට මේක animate එක දැන් අපි පටන් ගන්න තැන බලන්න. අනවශ්‍ය ටික වැඩක් නැති හින්දා මෙතන ඉඳන් අපි පටන් ගමු. ඒ කියන්නේ 60 ඉඳලා. එතකොට අපි 60 ඉඳන් තමයි අපේ animation එක පටන් ගන්න ඕනේ. මෙතන පුළුවන් ඔයාලට start frame එක දෙන්න 60ක් 60 ඉඳන් එතකොට මේක මෙතන ඉඳන් තමයි පටන් ගන්න. මම සේව් කරගත්තා. හරි දැන් අපි animation එක කරමු. පොඩ්ඩයි ඇද වෙලා තිබ්බේ. මුලින්ම වෙසක් කුඩු select කරලා මෙතන තියෙනවා auto key කියන එක on කරගන්න. ඊට පස්සේ පළවෙනි frame එකේදී ඔයාලට පුළුවන් මෙතනින් මේ set key එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් 90ට විතර ගෙනල්ලා මොකද හිමීට slow එක අපි කරන්න ඕන හින්දා පොඩ්ඩක් මම rotate කරනවා මේ විදිහට. ආඩ වෙන දැන් හැරෙනවා මේ විදිහට. ආයෙත් මේ පැත්තට පොඩ්ඩක් කරකනවා. දැන් කරගෙන ස්පීඩ් වැඩි වගේ වලට පේනවා ඇති. ඒකෙන්ද මම මේ ටයිම්ලයින් කී දෙකම මේ පැත්තට පොඩ්ඩක් අදිනවා. මේකත් අදිනවා. දැන් ස්ලෝ වෙනවා ටිකක්. හරි. ඔය කරගෙන ගමන්ම අපි ඊට පොඩ්ඩක් මේක ඇන්ගල් කරනවා මේ පැත්තට. මේක මේ පැත්තට කරකනවා පොඩ්ඩක්. මෙතන එක පාට්ටම් පන්නවා ඒක පොඩ්ඩක් අයින් කරගන්න අඬු කරන්න. ස්මූත් කරගන්න ඕනේ. අපිට පුළුවන් මේ හරියට සෙට් කී එකක් දීලා ඊට පස්සේ මේ හරියට ආයේ මේක පොඩ්ඩක් කොහොම කරන්න පුළුවන්. අපිට පුළුවන් දැන් ඔයාලට පේනවාද මේක ප්ලේ කරනකොට එකපාරටම කරකලා මේ පැත්තට කරකිනවා. එහෙම වුණාම පොඩ්ඩක් ස්පීඩ් වැඩි වෙනවා එතනදී. එතන මෙතන තියෙනවා කර්ව් එඩිටර් කියලා එකක්. ඔයාලට පුළුවන් ඒ යන පාර්ට් එක මෙතනින් මේක zoom out කරලා බලන්න පුළුවන්. දැන් මෙතනදී මේක ආය අනිත් පැත්තට කරගෙනවා. මේක පොඩ්ඩක් ස්මූත් දුන්නා නම් හරි. මේ කී එක පොඩ්ඩක් අදින්න මේ පැත්ත.
keyframe එක අදින්න animation එක slow වෙනවා. ඔයාලා මේ විදිහට පොඩ්ඩක් adjust කරගන්න පුළුවන්. හොඳයි දැන් මම key අයින් කරනවා. දැන් මේක animate වෙලා තියෙනවා. මට ආයි wind එක අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේකේ තව copy එකක් ගන්නවා. shift එකත් එක මේ විදිහට අදින්න පුළුවන් මේ පැත්තට. same cloth එකේ warning එකක් එනවා මට. මොකක් හරි අවුලක් වෙන්නේ නැති. මේක මම මේ පැත්තට කරක ගන්නවා. පොඩි කර ගන්නවා. පොඩ්ඩක් උස්සනවා. මේකට මම දෙන්නම් වෙන කලර් එකක්. දැන් ආයෙත් අන්ගෲප් කරගන්න. කහ පාට වගේ දෙමු. රයිලි වලට අපිට පුළුවන් Photoshop වලට ගිහිල්ලා අර කලර්ස් ටික වෙනස් කරගන්න පුළුවන්. බලන්න මේක සේව් කරලා මේ ඩිසයින් කරන්න පුළුවන්. මේ විදිහට තියාගන්න පුළුවන්. කොපියක්. මේක මම group කරන ඉස්සෙල්ලා මම link කරලා වෙන්නේ ඔයාලට ඒ විදිහට පුළුවන් මේක කරගන්න. දැන් මේක සම්පූර්ණයෙන් group කරලත් පුළුවන් අපිට. pivot point එක උඩට දාලා මේකත් අර විදිහට rotate කරගන්න. මේ විදිහට. auto key on කරලා මේකත් පොඩ්ඩක් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඉතින් එහෙම කරනකොට මොකද්ද වෙන්නේ කියලා. මෙතන ඔක්කොම කීස් ටික එකට පෙන්නනවා. අපිට වෙසක් කුඩුවේ විතරක් රොටේට් වෙන එක මෙතන පෙන්වන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා ඉතින් ලින්ක් කරපු එකේ කොටස. ඒතකොට ඒකේ අපිට පේනවා මොකද මේකත් එක්ක ඒක සම්බන්ධ නැති නිසා අපිට පෙන්වන්නේ කුඩුව විතරයි. මේ ටිකට ගියොත් මේ ටික පෙන්වනවා. දැන් මේක ගෲප් කරපු නිසා මෙතන ඔක්කොම පෙන්වනවා. ඒකින්ද අපිට අන්ගෲප් කරගන්න පුළුවන් වුණා. කල මේ ටික විතරක් මේ විදිහට සිලෙක්ට් කරලා අර විදිහටම මේ ටික ලින්ක් කරනවා. මම control C press කරලා කැමරාවක් දාගන්න කොකටත් මේ ඇන්ගල් එක ලස්සනයි වගේ නිසා හරි red point එක ගන්නවා ආයෙත්
ආයි C ප්‍රෙස් කරපුවම අර කැමරා වට එනවා ඔටෝ. දැන් මම මේක ඇනිමේට් කරගන්න මේ විදිහට. කැමරාව ඇනිමේට් වෙලා මොකද ඔටෝ කී ඔන් වෙලා තිබ්බ හින්දා මම මේක ඩිලීට් කරන මේක කී එක. කැමරාව ඩිලීට් කරගන්නවා. වෙසක් කූඩුවත් ඇනිමේට් වෙලා තියෙනවා ඔන් අපි කූඩුවත් ඒකත් මම ඩිලීට් කරනවා කී එක. දැන් හරි. හරි දැන් අපි ඇනිමේට් කරගමු. ෆොටෝ එකක් දාලා මේ රොටේට් කරනවා. ඔය ඒක මම අපිට මේ පැත්තට ආය කරගෙන යනවා නම් එහෙම දෙන්න පුළුවන්. මන්ට කරගෙන යනවා නම් මේක පල්ලට දාන්න. හොඳයි දැන් මේ කොහොමද අපි එලියට අවුට් කරගන්න කියලා බලමු වීඩියෝ එකක් විදියට. මේකද කරන්න තියෙන්නේ මෙහෙමයි. මුලින්ම වා ඇනිමේෂන් එකක් අවුට් කරගන්න ඕන මුලින්ම කරන්න ඕන දේ තමයි මේ පර්ස්පෙක්ටිව් ගිහිල්ලා මේ ෂෝ සේව් ෆ්‍රේම් කියන එක දා ගන්න ඕනේ. එතකොට වාට අවුට් වෙන ප්‍රමාණය තමයි මේ තියෙන්නේ වීඩියෝ. එතකොට මේ කොටස ඔක්කොම අපත යනවා අපේ. ඒක නිසා අපි ඉස්සෙල්ලා මෙන්න ඕනේ රෙන්ඩර් සෙටප්